बुद्धं शरणं गच्छामि, धम्मं शरणं गच्छामि, संगं शरणं गच्छामि, द्वितीयंपि बुद्धं शरणं गच्छामि, द्वितीयंपि धम्मं शरणं गच्छामि, द्वितीयंपि संगं शरणं गच्छामि, तृतीयंपि बुद्धं शरणं गच्छामि, तृतीयंपि धम्मं शरणं गच्छामि, तृतीयंपि संगं शरणं गच्छामि, पाणातिपाता वीरमणी सिक्खापदं समादियामि, अधिनादान वीरमणी सिक्खापदं समादियामि, कामेषु मिच्छाचार वीरमणी सिक्खापदं समादियामि, मुसावाद वीरमणी सिक्खापदं समादियामि, सुरामेरय मद्यपमादट्ठान वीरमणी सिक्खापदं समादियामि, तिसरनेन सद्धिं पंचशीलं धम्मं साधुकं सुरक्षितं कत्वा अपमादेन संपादेत, समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता, सद्धम्मं मुनिराजस्स सुनन्तु सग्गमुक्खदं, धम्मसवनकालो अयं बदन्ता, धम्मसवनकालो अयं बदन्ता, धम्मसवनकालो अयं बदन्ता। नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स, नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स, नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स। वासनावंत पिंगतुनी ओब हेम दिनाम अद कलम टेलीविजन मेत सदाहम विकास ओस्से पिनात्र अग्रम पिनक वन धर्म दानमे महा पिनक सिदु करगान सूदानं वन पिरिसा किरियल्ल एपिटवल पदिंची कल्याण मितुरियन पिरिसक एकतु वेला हेम दिनाटम धर्म दानमे महा पिंकमक मे पिंगतुन सिदु करगान्नवा वगेम බුදු කෙනෙක්ගේ බණ පදයක් දහම් පදයක් තව කෙනෙකුට තව පිරිසකට අහන්න සලස්සනවා. තීක පින අතර අග්‍රම පින. මේ පිනෙන් මේ හැම දිනාටම උතුම් ධර්ම අවබෝධයම ලැබේවා ලැබේවා කියලා අපි ආශිර්වාද කරමු. පින්තුනි බුදුරජාණන් වහන්සේ අපිට එදිනෙදා ජීවිතයේ තුල ආරක්ෂා වෙන බොහෝම බලවත් ආරක්ෂිත ගාථාවන් පෙන්වලා දීලා තියෙනවා. මේ ධර්ම මාර්ගේ වඩාගෙන යනකොට අපිට ප්‍රශ්න එනවා. දැන් ඔබ කොච්චර බණ ඇහුවත් සීල් රකින්න වැති දන් දෙන වැති අනුන්ට උදව් උපකාර කරනවා පිංකම් කරනවා කරදර බාධා නැද්ද? මොනවා හරි අහක යන කුණු කුඩුවල් කඩාගෙන වැටෙන. අනුන්ගේ ප්‍රශ්න තමන්ගේ ප්‍රශ්න වෙනවා ඊට පස්සේ. අනුන්ට උදව් කරන්න ගිහිල්ලා අමාරු වැටෙන්නේ නැද්ද මිනිස්සු? අනුන්ගේ රණ්ඩු බේරන්න ගිහිල්ලා අන්තිමට වැරදිකාරය වෙන්නේ තමා. අනුන්ට අසං කරන්න ගිහිල්ලා ඔය අපෝලට එහෙම අසං කළා අමාරු වැටෙන මිනිස්සු නැද්ද? ඈ අමාරු වැටෙනවා ජීවිතේ. ඒ වගේ අපිට නොයේක් අපි නොසිතන විදිහේ කරදර බහදා එන්න පුළුවන්. උදේ පාන්දර අරුණෝදය ඉර නැගපු වෙලාවේ ඉඳන්ම ඉර බහින කම්ම මොකාක් හරි හිනගෙඩියක් පාත් වෙන්න පුළුවන්. රැටත් එහෙම තමයි. පහෝදා එළි වෙනකන් මොන වගේ ප්‍රශ්නයක් වෙයිද මොන වගේ කරදරයක් වෙයිද කියලා අපි දන්නේ නැහැ. ඒ නිසා මේ බුද්ධ ශාසනය තුල බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයන්ට බුදුහාඳුරු පෙන්නුව බලවත්
ඉතාමත්ම ආරක්ෂිත ගාථාවල් තියෙනවා. උදේ පාන්දර අරුණෝදයත් එක්ක එදා දවසටම ආරක්ෂාවක් අදිෂ්ඨාන කරගන්න. ඉර බහිනකොට ඉර බැස යාමත් එක්ක ආරක්ෂාවක් අදිෂ්ඨාන කරගන්නවා. එතකොට ඒක බුදුහාමුදුරන්ගේ ධර්මයේ පෙන්වුවේ ඒක මන්ත්‍රයක්. ඒකට කියේ බ්‍රහ්ම මන්ත්‍රය කියලා. අපි මන්ත්‍ර කියපුවහම අපිට මතක් වෙනවා එල්ල ගන්න සූර කෑලි ආරෝම යන්නේ නේ. ඒව මොකවත් නෙමෙයි ධර්මයේ තියෙනවා බ්‍රහ්ම මන්ත්‍රය කියලා. මේක තියෙන මෝර පිරිති. උදේ පාන්දර ඉර උදාවත් එක්කම ඉර දිහා බලාගෙන කියන ගාත දෙකක් තියෙනවා. උදේචයන් චක්කුමා ඒක රාජා හරිස්සවන්නෝ පටවිප්ප භාසෝ තන්තන් නමස්සාමි හරිස්සවන්නම් පටවිප්ප භාසං තයජ්ජ ගුත්තා විහරේමු දිවසං. ඒකේ තමන් තමන්ට ආරක්ෂාවක් අදිෂ්ඨාන කරන. උදේචයන් චක්කුමා ඒක රාජා. ඒක රාජා කියන්නේ ලෝකේටම ඇස් පහල කරන එකම රජු සූර්යා. දැන් අපිට ඇස් පෙවුණත් එළිය නැත්නම් පේනවද? සූර්යා ලෝකෙ දැන් මේ ලයිට් ඔක්කොම මේ වර්තමාන්නේ ඉස්සර ඔක්කොම සෙල්ලම් ඉරේලියත් එක්ක තමයි. රෑ වෙනකොට මහා කට කරවලයි අන්ධකාරයි. එතකොට සූර්යා ලෝකයේත් ඇස් පෙවුණත් අපිට රූප පේන්නේ මේ වැඩ ඔක්කොම පටන් ගත්තේ උදේ අරුණෝදයත් එක්ක. උදේ පාන්දර නැගිටලා මිනිස්සු වැඩ ටික පටන් ගත්තා. එතකොට උදේ ඉර උදා වෙනකොටම ඉර දිහා බලාගෙන අදිෂ්ඨානයක් කරගන්නවා උදේචයන් චක්කුමායක රාජා. ලෝකයාටම ඇස් පහල කරන එකම රජු උදෑසනින් සූර්යා පහල වෙනවා. හරිස්සවන්නෝ පටවිප්ප භාසෝ ලෝකේටම රන්වන් රැස් විහිදෝනෝ. ලෝකේම රන්වන් රැසින් බබලවනෝ. තන්තන් නමස්සාමි හරිස්සවන්නම් පටවිප්ප භාසං. ඒ ලෝකේම බබලවන ලෝකේටම රැස් විහිදෝන සූර්යාට තන්තන් නමස්සාමි මගේ නමස්කාරි වේවා. තයජ්ජ ගුත්තා විහරේමු දිවස. අනේ අද දවල් කාලි පුරාම මට කිසිම කරදරයක් බාධාවක් අවහිරයක් අනතුරක් නොවී අද දවසේ වැඩ කටයුතු ටික මට කරගන්න ලැබේවා කියලා අදිෂ්ඨානයක් කරගන්න. ඔන්න උදේම කරන අදිෂ්ඨාන. හැබැයි එහෙම අදිෂ්ඨාන කරාට ආරක්ෂාව හැදෙන ආරක්ෂිත ගාතාව තමයි ඊළඟ එක. ඒකෙන් තමයි ආරක්ෂාව. ඒ බ්‍රාහ්මනා වේද ගුහ සබ්බ ධම්මේ තේමේ නමෝ තේච මම් පාලයන්තු නමත්තු බුද්ධානං නමත්තු බෝධියා නමෝ විමුක්තානං නමෝ විමුක්තිය. ඔය ගාථාව මහා බලවත් ගාථාව. මේ බුද්ධ ශාසනය තුල බුද්ධ ශක්තිය, ධර්මයේ ශක්තිය, බුද්ධ ධම්ම සංඝ කියන තුනුරුවන්ගේම ශක්තිය, රහතන් වහන්සේලාගේ, පසේබුදුවරු, ඔය ඔක්කොම එකතු වෙච්ච බලවත්ම ගාථාව. ඒ බ්‍රාහ්මණා වේද ගුහ සබ්බ ධම්මේ මේ විශ්වයේ සියලු ධර්මයන් අවබෝධ කරගත් බුදුවරු පහළ වුණාද තේමේ නමෝ. ඒ සියලු බුදුවරුන්ට මගේ නමස්කාරය වේවා කියලා සියලු බුදුවරුන්ට, එක බුදු කෙනෙකුට නෙමෙයි, සියලු බුදුවරු සිහි කරලා හිතෙන් වඳිනු. තේච මම් පාලයන්තු. ඒ සියලු බුදුරජාණන් වහන්සේලාගේ බුද්ධ ශක්තියෙන් අද දවස පුරාම මාව ආරක්ෂා වේවා කියලා තමන් තමන්ට ආරක්ෂාවක් අදිෂ්ඨාන කරනවා. නමත්තු බුද්ධානම් මේ විශ්වයේ පහළ වෙච්ච සියලු බුදුවරුන්ට මගේ නමස්කාරය වේවා. නමත්තු බෝධිය ඒ බුදුවරුන්ගේ බුද්ධ ඥානයන්ට මගේ නමස්කාරය වේවා. අපි දන්නේ ඔය නවාරහදි බුදුගුණ විතරක් නෙමෙයි, තෙසැත්තෑ ඥාන, සූවිසි ප්‍රත්‍යඥාන, දස බල ඥාන, විසරද ඥාන, සියලු බුද්ධ ඥානයන්ට මගේ නමස්කාරය වේවා. නමත්තු බෝධිය. නමෝ විමුක්තානං විමුක්තියට පත් වෙච්ච බුදුවරු, පසේ බුදුවරු, රහතුන් මේ සියලු දෙනාට මගේ නමස්කාරය වේවා. නමෝ විමුක්තිය ඒ විමුක්ති මාර්ගයට, නිවන් මගට, ආර්ය අෂ්ටාංගික මාර්ගයට මගේ නමස්කාරය වේවා කියලා උදේ පාන්දරින්ම අදිෂ්ඨාන කරනවා. ඕක තමයි අපිට බුදුහාඳුරෝ පෙන්නපු බ්‍රහ්ම මන්තරය. බුදුහාඳුරන්ගේ ශ්‍රාවකයන්ට ආරක්ෂාවක් අදිෂ්ඨාන කරගෙන තුනුරුවන්ගේ ආරක්ෂාවෙන් තමන් ආරක්ෂා වෙන හැටි. ඊළඟට ඉර බහිනවා. දැන් රෑ වෙනකොට ඉර බැහැලා යනවනේ. ඉර බහිනකොට බහින ඉර දිහා බලාගෙන ওই වගේම ગાත දෙකක් කියන. හවසට කරවල වැටෙනකොට ඒ ඉර දිහා බලාගෙන ગાත දෙකක් කියනවා. අපේචයන්. දැන් අරක පටන් ගත්තේ උදේචයන්. උදෑසනින්. ඊළඟට කියන අපේචයන් චක්කුමා ඒක රාජා.
මේ ලෝකයට මැස් පහල් කරපු සූර්යා බැස යනවා. හරිස්ස වන්නෝ පටවිප්ප බහස ලෝකයටම රන් රන් රැස් විහිදෝලා ලෝකයෙන් බබලෝලා බැස යනවා. තන් තන් නමස්සාමි හරිස්ස වන්නම් පටවිප්ප බහසං. ඒ ලෝකයටම රැස් විහිදෝපු ලෝකයෙන් බබලෝපු සූර්යාට මගේ නමස්කාරය වේවා. තයජ්ජ ගුත්තා විහරේමු රත්තිං. අනේ අද රාත්‍රී කාලේ මේ අන්ධකාරයේ මට කිසිම කරදරයක් අනතුරක් උපද්ද්‍රවයක් මේ රෑ පහන් වනතුරු මට නොවේවා කියලා තමන් තමන්ට ආරක්ෂාවක් අදිෂ්ඨාන කරගන්න. ඒ ආරක්ෂාව පිහිටන්නේ අර ගාථාවේ. ඒ බ්‍රාහ්මනා වේද ගුහ සබ්බ ධම්මේ තේ මේ නමෝ තේච මං පාලයන්තු. නමත්තු බුද්ධානං නමත්තු බෝධියා නමෝ විමුක්තානං නමෝ විමුක්තියා කියලා ඒ ගාථාවෙන් ආරක්ෂාව පිහිටව ගන්න. උදේට කියන ගාත දෙකයි හවසට ගාත දෙක උච්චරයි. බුදුහාඳුරු පෙන්වුවා මේක බුද්ධ ශාසනයේ පුදුමාකාර ආරක්ෂාවක්. බලන්න අද ගිහිල්ලා පිරිත් පොතේ තියෙනවා. ගාත හතර උග කටපාඩම් කරගන්න ලේසි. එතකොට මේකේ හරි ලස්සන කතාවක් තියෙනවා. බුදුහාඳුරු මේක දේශනා කරන්න හේතුනේ ඒ කාලේ ඒක නිදාන කතාව කියලා තියෙනනේ හේතු වෙච්ච කතාව. ඒ හේතු වෙච්ච කතාව තමයි බුදුරජාන් වහන්සේ ළඟ ඉතින් රාජ පවුල් වල සිටු පවුල් වල බොහොම තරුණ වයසේ එක එක වයස් වල ස්වාමීන් වහන්සේලා පැවිදි වුණානේ. රජ පවුලක බොහොම ලස්සන රාජකුමාරයෙක් සියලු සැප සම්පත් අතහැරලා පැවිදි වුණා නිවන් දකින්න. උන්වහන්සේ බොහොම ලස්සනයි. උන්වහන්සේ පිණ්ඩපාතේ යනකොට චුට්ටක් බේරෙන්න අමාරුයි. කාගෙන්ද? ගෑනුන්ගෙන්. දැන් පිණ්ඩපාත යනකොට මේ හාමුදුරුවන්ට ඉතින් උසුළු විසුළු කරනවා, ඇස් ගහනවා, හරි කරදරේ. ඒ කාලේ එහෙම ඒවා තිබිලා තියෙනවා. ඉතින් මේ හාමුදුරුවෝ ඉතින් ලස්සනයි, අනේ පිණ්ඩපාත යනවා. දවසක් පිණ්ඩපාත යනකොට ඔය වගේ දැන් මේ හාමුදුරුවෝ පස්සෙන් එනවා, දාන බෙදන්න වගේ එනවා, hina වෙනවා, ඇස් ගහනවා. මේ හාමුදුරුවන් දැන් මේක කොහොම ගිහිල්ලා වැදුනා මේක බොක්කටම. හාමුදුරුවන්ටත් ආයි ඉතින් හුණියමක් වැදුනා වගේ නේ. දැන් භාවනා කරගන්න බෑ. දැන් බුදුන් වඳින්න ගියාම මතක් වෙනවා. භාවනා කරගන්න බෑ. දැන් මේක ලොකුවට ඔළුවට වදයක්. පැවිදි උනේ සියල් අතහැලා ඇත්තටම නිවන් දකින්න. බුදුරජාන් වහන්සේ ළඟට ගියා. ගිහින් කිව්වා, අනේ ස්වාමීනි, භාග්‍යතුන් වහන්සේ මාව බේරගන්න කිව්වා. මං රජ පවුලක කෙනෙක්. මං සියලු සැප සම්පත් අතහැරලා නිවන් දකින්නමයි පැවිදි උනේ. නමුත් ස්වාමීනි, භාග්‍යතුන් වහන්සේ මගේ හිතට ලොකු වද දෙන දෙයක් තියෙනවා කිය. මොකද්ද? කාන්තාවක් සිහි වෙනවා කිය. මට ඒක අමතක කරගන්න බෑ කිය. එතනදී බුදුරජාණන් වහන්සේ වදාලා, භික්ෂුව රාගය කියන්නේ ගින්නක් කියලා. ඕක මොකද්ද කියලා ඇහුවා. තථාගතයන් වහන්සේ සසරේ පාරමී පුරනකොට අවුරුදු 700ක් රැකපු බෝසත් කෙනෙක් හැටියට, බෝසත් මොණරෙක් හැටියට අවුරුදු 700ක් ගුණධර්ම රැකගෙන පාරමිතා පුරාගෙන ඉඳලා කාන්තාවක් නිසා ඒක නැති වෙලා අමාරු වැටුණා කියව. අවුරුදු 700ක් රැපු ගුණධර්මන් නැති වුණා කියව. ඕක මොකද්ද කියව. එහෙම කියනකොට භික්ෂුන් වහන්සේලා කියා හිටියා, අනේ ස්වාමිනී, අතීත කතාව අපිට දේශනා කරන්න කියලා. අන්න එතකොට තමයි බුදුහාඳුරේ මෝර පිරිතට අදාළ අතීත කතාව දේශනා කරේ. මේක තියෙන්නේ ඒ කාලේ ওই බරණැස මේ ඒ බරණැස රජ පවුල අදටත් කියන්නේ බ්‍රහ්මදත්ත. ඒනේ එහෙම නැතු මේ මැරෙන්නේ නැති රජෙක් නෙමෙයි. අහලා ඇතිනේ හැම දේශනාවකම නේ. ඒ කල බරණැස බ්‍රහ්මදත්ත නම් රජ කෙනෙක් කියපුවාම හිතෙනවා ඉතින් මේ රජා මැරෙන්නේ නැද්දෝ කියලා හිතෙනවා. ඒ රජ පවුල දැන් අදත් ඒ කවුරු හරි බරණැස රජ වෙනවා නම් එයාට දෙන්නේ බ්‍රහ්මදත්ත. අදත් ඉන්නවා. පිළිගන්නේ නැති වුණාට ඉන්නවා. පරණ රජමාලිගාවක් තියෙනවා. ඒ පරපුරේ කෙනෙක් අදත් ඉන්නවා. හැබැයි රටේ පිළිගැනීමක් නේ. නමුත් ඒ ප්‍රදේශයේ මිනිස්සු පිළිගන්නවා. එතකොට බුදුහාමුදුරන්ගේ කාලේ ඊට පෙර කල්ප ගණන් ඉඳන් ආපු දඹදිව බරණැස පාලනය කරපු රජ පරම්පරාව. එතකොට ඒ කාලේ බ්‍රහ්මදත්ත කියලා රජ කෙනෙක් රාජ්‍ය කරගෙන හිටියා. ඔහොම ඉන්නකොට අපේ බෝසතාණන් වහන්සේ සසරේ පාරමී පුරාගෙන එනකොට හොඳට පින් කරගෙන පාරමී පුරාගෙන ඇවිල්ලා දෙව්ලොව හිටියා. දිව්‍ය ලෝකෙන් චුත වෙනකොට පෙර සසරි කරපු අකුසලයක් බලවත් වුණා. අකුසලයක් බලවත් වෙලා ආයි බෝසතාන් වහන්සේලා සසරි පාරමී පුරනකොට කෙලෙස් සහිතව යන ගමනක් තියෙන. අකුසලයක් බලවත් වෙලා
ඉපදුනා තිරිසන් යෝනිය මොනරියෙකුගේ කුස පිළිසිඳ ගත්තා. මොනර බිත්තර දානකොට රත්තරම් පාට බිත්තරයක්. සසරේ සීල් රැකපු පාරමී පුරාගෙන යන බෝසතාණන් වහන්සේ අකුසලයකින් තිරිසන් යෝනියක ඉපදුනාට අර පැටව් බිත්තර කඩාගෙන පැටව් ගොඩක් එළියට එනකොට මේ රත්තරම් පාට බිත්තරෙක් ආපු මොනර පැටිය රත්තරම් පාට මොනරේ රන්වන් පාට මොනරේ අනිත් මොනරු වගේ නෙමේ පුදුම ලස්සනක් රත්තරම් පාටයි පෙනුම. එතකොට මේ මොනර ටික ටික දැන් මේ ලොකු වුණා. අනිත් මොනරුන්ට වඩා ටික කාලයක් යනකොට වේගෙන් විශාල වුණා. රිය සකක් තරම් විශාලයි කියලා. පිල් විදහ ගත්තාම කරත්ත රෝදයක් තරම් විශාල ලස්සනට පිල් විදහ ගන්නවා රත්තරම් පාටට. මේ මොනරා අර හංචුවත් එක්ක ඉතින් හිටියා. ඉඳලා දවසක් පියාඹගෙන ඈතට පියාඹගෙන ගියා. ගිහිල්ලා විලකින් වතුර බොන්න විලකට එබුණා. එබෙනකොට අර වතුරෙන් තමන්ගේ රූපේ ඡායාව දැක්ක කැඩපතෙන් දකිනවා. එතකන් දැකලා තිබ්බේ නැහැ තමන්ව පේන්නේ නැහැ. දැන් අපිට කන්නඩිය ළඟට යන්න එපා. අපිව බලාගන්න. මේ මොනරා දැක්කා අර විලෙන් තමන්ව දැක්කා. දකින්නකොටම සසර පාරමී පිනත් එක්ක බයක් ඇති වුණා. රත්තරම් පාටයි. ලස්සන ශරීරයක් මට තියෙන්නේ. මේ මං සසරේ පුරපු පින. හැබැයි අනිත් මොනර රංචුව අනිත් පිරිස මං වගේ නෙමෙයි. පාටින් වෙනස්. ඊළඟට මං වගේ කෙනෙක් ඇස ගැටුනොත් මිනිස්සෙකුට කාට හරි රාජපුරුෂයෙකුට හරි මට අනතුරක් වෙන්න පුළුවන්. ඒ මොහොතේම තීරණය කරා මම රැළෙන් වෙන් වෙලා තනිය වාසය කරන්න ඕනේ. මට අනතුරක් වෙන්න පුළුවන් කියලා. එදාම මේ මොනරා පියාඹගෙන කන්දෙන් කන්දට පියාඹගෙන හිමාල කඳු මුදුනටම පියාඹ ගත්තා කියන. බොහෝ දුරක් පියාඹගෙන කැලෙන් කැලේට කන්දෙන් කන්දට ගිහිලා යන්තම් හිමාලේ කන්ද මුදුනටම නැගගත්තා. දැන් මේ බෝසත් මොනරා හිමාල කඳු මුදුනේ ඉන්නේ. මේ මොනරා සසර පාරමී පුරන මේ බෝසතාණන් වහන්සේට සසර පිනට කතා කරන්න පුළුවන් හැකියාව ලැබුණා. මේ මොනරට පෙර ජාති ස්මරණ ඥානෙ තියෙනවා. මේ මොනරා මොකද කරන්නේ? උදේ පාන්දරින් අර වගේම තමන් මේ මහ වනාන්තරයේ ඉන්නකොට ආරක්ෂා වෙන්නේ ওই ගාත දෙකෙන්. උදේ පාන්දර කන්ද මුදුනට නැගලා ඉර දිහා බලාගෙන ගාත දෙකක් කියන මොනරා. උදේචයන් චක්කුමායේක රාජා හරිස්සවන්නෝ පටවිප්ප බහසෝ තන්තන් නමස්සාමි හරිස්සවන්නම් පටවිප්ප බහසං තයජ්ජ ගුත්තා විහරේමු දිවසං ඒ බ්‍රාහ්මනා වේද ගුහ සබ්බ ධම්මේ තේමේ නමෝ තේච මං පාලයන්තු නමත්තු බුද්ධානං නමත්තු බෝධියා නමෝ විමුක්තානං නමෝ විමුක්තියා කියලා ওই ගාත දෙක ඉර දිහා බලාගෙන කියලා තමන් තමන්ට ආරක්ෂාවක් අදිෂ්ඨාන කරගන්න. ඒක කොච්චර ආරක්ෂාවක්ද කියන්නේ කවමදාවත් ඊට පස්සේ ගොදුරු හොයාගෙන පියාඹගෙන යනවා කියන. ගහක අත්තක්වත් ඇඟට වැටලා නැහැ කියන. හුළඟකින්වත් කිසිම හානියක් නැහැ කියන. ගහක අත්තක් වැටුණත් මොනරා ළඟට ඇවිල්ලා අත්ත පැත්තකට විසිනවා කියන. එච්චර ආරක්ෂාවක් කියන මේ ගාතා. ඊළඟට මේ මොනරා රාත්‍රී කරවල වැටෙනකොට පියාඹගෙන ඇවිල්ලා කන්ද උඩට ඇවිල්ලා එක ගහක් තියෙනවා. ඒ ගහේ වහන. ඒ ගහේ වහලා ඉර බහින දිහා බලාගෙන අර අනිත් ගාත දෙක කියනවා. අපේචයන් චක්කුමායේක රාජා හරිස්සවන්නෝ පටවිප්ප බහසෝ තන්තන් නමස්සාමි හරිස්සවන්නම් පටවිප්ප බහසං තයජ්ජ ගුත්තා විහරේමු රත්තිං ඒ බ්‍රාහ්මනා වේද ගුහ සබ්බ ධම්මේ තේමේ නමෝ තේච මං පාලයන්තු නමත්තු බුද්ධානං නමත්තු බෝධියා නමෝ විමුක්තානං නමෝ විමුක්තියා කියලා ඔය ගාත දෙක කියලා රාත්‍රී අර ගහේ නිදා ගන්න. කිසිම අනතුරක් නෙ කොලයක්වත් ඇඟට වැටෙන්නේ නැහැ කියලා. එච්චර ආරක්ෂාව. දැන් මෙහෙම මේ බෝසත් මොනරා මෙහෙම ඉන්නකොට දැන් ඔහොම ගෙවිලා ගියා. පොඩි කාලයක් නෙ මේ කාලේ දීර්ඝ ආයුෂ ති මිනිස්සුන්ටත් දීර්ඝ ආයුෂ තිබ්බ කාලයක්. අවුරුදු 700ක් කිසිම අනතුරක් උපද්‍රවයක් නැතුව මේ බෝසත් මොනරා වාසය කරා කියලා. දැන් අවුරුදු 700ක් මෙහෙම අවුරුදු 7 දැන් කාලයක් කොහොම යනොත් කිසිම කරදරයක් නැහැ. බෝසත් මොනරා අර කැලේ වාසය කරනවා. ඔහොම ඉන්නකොට බරණැස බ්‍රහ්මදක්ත රජුරුවන්ගේ
බිසව අග බිසව හීනියක් දැක්කා රත්තරම් පාට මොනරෙක්ගේ බනහන් බනහන රත්තරම් මොනරෙක්ගේ බනහන් ආසාවක් ඇති වුණා ඒ වෙලාවේ ඒ කාලේ විශ්වාසයක් තිබිලා තියෙනවා රත්තරම් පාට මොනරෙක්ගේ මස් කෑවොත් හැමදාම ඉන්න පුළුවන් කියලා මිනිස්සු එක එක විශ්වාස තියෙනනේ ඒ කාලේ රජුරවන්ටත් මෙහෙම ආසාවක් නිකන් කට කතාවක් තිබිලා තියෙනවා හැමදාම රජා වෙලා ඉන්න මැරෙන්න නැතුව ඔය අතරේ දැන් දේවිය උදේ රජුරවන්ට කිව්ව රජතුමනි මං හීනියක් දැක්ක දැන් දරුවෙකුට ලැබෙන්න ඉන්නවා කිව්ව රජතුමනි මට දොළ දුකක් උපන්නා දැන් වැඩේ ඉෂ්ට කරගන්න ලේසි නේ ඒක නිකන් හීනියක් කියනවට වැඩිය මට දොළ දුකක් උපන්නා කිය රජුරව ඇහුව මොකද්ද දේවිය ඕන දෙයක් කියන්න කිය මට රත්තරම් පාට මොනරෙක් ඕන කිය. රත්තරම් මොනරෙක්ගෙන් බනහන්න ආසයි කිය. මං හීනෙන් දැක්ක මට ඒකම ඕන කිය. හජ්ජුරුව බැලුවා ඉවරයි දැන්. කරන්න පුළුවන් දෙයක්ද මේ? රාජ සභාවම රැස් කරලා හජ්ජුරුව කිව්වා දේවියට දොළ දුකක් ඉපදිලා. රත්තරම් පාට මොනරෙක්ගෙන් බනහන්න. මුළු අමාත්‍ය මණ්ඩලය ඔක්කොම කිව රජතුමනි ඕක හීනයක්. කොහෙද ඇහුව රත්තරම් මොනරෝ ඉන්නේ බන කියන මොනරෝ. ඕවා මේ හීන කීව. නෑ නෑ එහෙම හරියන්නේ නෑ කීව මොනරේ රත්තරම් පාට කරලා හරි දැන් මේක කරවන්න වෙනවා කීව දොළ දුකක් නේ ඊට පස්සේ හජ්ජුරුව කල්පනා කරලා ඊට පස්සේ අමාත්‍යවරු කීව රජතුමනි අපි වැද්දෝ ගෙන්නලා වැද්දන්ගෙන් අහලා බලමු කීව ඒ අයනේ කැලේ ඉන්න සත්තු ගැන දන්නේ රජ්ජුරුව මොකද කරේ මුළු දඹදිවම ඉන්න එක එක මහා වනාන්තර ඇසුරු කරගෙන ඉන්න වැදි කණ්ඩායම් රැස් කරා මාලිගාවට රැස් කරලා වැද්දන්ගෙන් ඇහුවා උඹලා දැකලා තියෙනවද ඇහුවා ওই කැලේ මෙච්චර කල් ජීවත් වෙනකොට රත්තරම් මොනරු දැකලා තියෙනවද වැද්දෝ කිව්වා නෑ අපි නම් දැකලා නෑ කවදාවත් දැකලා නෑ අපි පරම්පරා පිටින් මේ කැලෑවල් වලම තමයි කිව ඉන්නේ අපි ජීවත් වෙන්නේ කැලේ දඩේමෙන් හැබැයි අපි ওই රත්තරම් මොනරු දැකලා නෑ එතකොට එක වැද්දෙක් කිව්වා රජතුමනි අපි කවුරුත් දැකලා නෑ හැබැයි අපේ තාත්තගේ කාලේ මේ සීයලගේ කාලේ මෙහෙම කට කතාවක් තියෙනවා හිමාල වනාන්තරේ රත්තරම් මොනරෙක් ඉන්නවා කියලා කතාවක් තියෙනවා කවුරුත් දැකලා නැහැ කියලා රජ්ජුරුව කීවා මේ වෙලේම එහෙමනම් උඹට බාරයි කිවා මම රන් කහවණු දෙනවා කියලා මෙච්චර ගම්වරයක් දෙනවා කියලා මෙච්චර තෑගි භෝග දෙනවා කොහොම හරි ගිහිල්ලා මේ මොනරා ඉන්නවා නම් හොයාගෙන මට තොරතුරු කියන්න කියලා හොඳයි රජතුමනි කියලා දැන් මේ වැද්දට පැවරුවා වැඩි වැද්ද දැන් ඔහොම ඇවිදගෙන ගිහිල්ලා දැන් ඔන්න කැලින් කැලේට යනවා මොනරා හොයාගෙන. ඔහොම ගිහිල්ලා හිමාල වනාන්තරයට ගියා. කන්දෙන් කන්දට දැන් ඇවිද වැද්දා කැලේ ඇවිද ඔහොම ගිහිල්ලා කාලයක් ඇවිදිනකොට හදිස්සියෙම ඇස ගැටුණා. රත්තරම් මොනරා පියාඹගෙන යනවා ඇස ගැටුණා. හැංගිලා බලාගෙන හිටියා හරියට රත්තරම් පාට මොනරා. එහෙම ආව ඇවිල්ලා රජතුමාට කිව්ව රජතුමනි මොනරා ඉන්නවා කියෝ රත්තරම් මොනරේ කිමාලි ඉන්නවා කියෝ රජ්ජුරුව කිව්වා එහෙමනම් කොහොම හරි ගිහිල්ලා පණ පිටින් බැයිනම් මරලා හරි ගෙනින් කියෝ රත්තරම් මොනරාව දැන් රජ්ජුරුවන්ට ආසයි මස් කන්න දේවියට ඕනේ පණ පිටින් බනහන් දැන් මරලා හරි ගෙනින් කියලා අල්ලගෙන ඉන්න බැයින ඊට පස්සේ දැන් වැද්දා ගියා හොඳට දුණු ඊතල අරගෙන කැලේම ඉන්න හොඳ ඉලක්කෙට විදින්න පුළුවන් වැද්දා. ඊතල ටිකක් අරන් හොඳට හරියට හදාගෙන දුණු ඊතල මදු තියෙන ඔක්කොම සෙල්ලම් ටික ඔක්කොම බඩු ටික අරන් ගියා. කැලෙන් කැලේට නැගලා කොහොම හරි අර කැලේට ගිහිල්ලා දැන් මොනරා ඉන්න තැන හොයාගත්තා. මොනරා ඉන්නව හරියට මෑත. මොනරාට ඉලක්ක කරලා මද්දක් තියෙනවා සතේකට හරියට ගැහුවොත් කවදාවත් ජීවිතේ වැරදිලා නැහැ මොනරා ඉන්නවා දැක්ක හරියටම මද්ද අරගෙන ගැහුව මොනරට ඒ මද්ද කෙලීම ගිහිලා මොනරා ළඟටම ගිහිලා පැත්තකට හැරිලා ගහකට වැදුනා පුදුමෙන් පුදුමයට පත් වුණා කවදාවත් මට වැරදිලා නැහැ මගේ ශිල්පය ඇයි මේක වැරදුනේ ඊට පස්සේ ආයෙමත් මද්ද අරගෙන මතුරලා ගැහුවා මන්තර තිබිලා තිනවා ඉස්සර ওই සත්තු වලන මන්තර තිබිලා තියෙනවා ඔබ අහලා තිනු අලි මන්තර එහෙමනේ ඉස්සර තිබ්බා කියන උදේනි රජුරවන්ට අලි මේ ඇත්තු දමණය කරන මන්තරයක් ඒ මන්තරෙන් මතුරලා වීණා වයනකොට කැලේ ඉන්න ඇත්තු වෙනවා කියන ඒ නිසා උදේනි රජුරවන්ට ඇත් සේනාවක් හිටියා කියලා තියෙනවා ඒ වගේ ඒ සත්තුන්ට ওই මන්තර තිබිලා තියෙනවා
හිතකොට දැන් මන්තරේ මතුරලා ගැහුවා මද්ද මොන මන්තරේද මද්ද ගිහිල්ලා පැත්තකට වදින ඊට වැඩි අර ගාථාවේ බලේ ආරක්ෂිතයි අල්ලන්න උපක්‍රම ගැහුවා ගැහුවා බෑ ඊට පස්සේ කල්පනා කරා මරලා හරි මට ගේන්න කිව්වේ ඊතලේ අරගෙන හරියටම හිටියා අත්තට එනකම් හැංගිලා හිටියා ඉඳලා ඉඳලා මොනරා පියාමගෙන ඇවිල්ලා රත්තරම් මොනරා බෝසත් මොනරා අර අත්තේ වහනකොට හැංගිලා ඉඳලා හරියටම ඉලක්ක කරලා ඊතලෙන් විද්දා කෙලින් ගියේ ඊතලේ මොනරා ළඟටම ගිහිල්ලා හැරිලා ගහේ වැදුනා පුදුමෙන් පුදුමයට පත් වුණා කවදාවත් මගේ ඉලක්කයක් වැරදිලා නැහැ ඇයි මේ ඊතලේ හැරුනේ මේකනම් මහ පුදුමයි ඊට පස්සේ වැඩි අතහැරියේ නැහැ මොනරාට ඉලක්ක කළ ඊතල තියෙන ඊතල ටික ඔක්කොම විද්දා විදින හැම ඊතලයක්ම මොනරා ළඟට ගිහිල්ලා හැරිලා යනවා ඒ වෙලේ කල්පනා කරා මේකනම් වැඩි හරියන්නේ නැහැ දැන් කැලේට වෙලා කල්පනා කරා මේ මොනරා රැකෙන්නේ කොහොමද මේ මොනරාට මන්ත්‍රයක් වැඩ කරන්නෙත් නැහැ මදු ගැහුව හරියන්නෙත් නැහැ ඊතල වලින් විද්ද හරියන්නෙත් නැහැ किसीम क्रम मोनर अल्लाट पास कलपना कर मोनर अल्लाड बारी हेतु मंगल बल स्वभावे के पीट अनकोट याय वेड अथारे दरे मोनरव अद्यने अखर इट पास ऐ मोनरव अल्लाड बारी मोनर उदय पांदर अर गहाउड टवील कंद मुदुन इहा बलागिन गात देखा किएन ओ कहागेन हिटिया हेंगी लहागेन हिटिया हवसेन कांग हिटिया हवसटात मुंडावी पिया मगेन वाटे यविदगेन गियाट आई तितन टैविला इर दिहा बलायन गात देखा किएन वैद्दा ओहम मोनरागे चारिया रटाव हुंदट अद्धियने करला तेरुंगात कारना देखा ए तमाई एकाक तमाई मे मोनरा इन्ने थानियम कोहेवात कैले मोनरियाक पेनने से बड़क पेनने एहम ना अनिवार्य मे मोनरा ब्रह्मचारी मोनरेक् थनियम अन्न इतनी आरक्षावक् ओय उदय पांदर मुखद गात दिखाकनो इध दिहा बला उन्नोय गातावीनु तारक्षावक् वेदट तेरुना मेन्न मेक तमय मोनरा अल्लन्न बरी हेतु इकाक वेद बबसर्राकिनो ब्रह्मचारी थनियंगिन्ने ईलंगेक तमय अर गात दिख गात दिख नवत् बैनी वेद कल्पना कर दिन्नंग वेडी ब्रह्मचर्यावट दिन्नंग कीला बेस कैलीम पाले हाट बेहला कैली एवी दला हुंद पेनुमतीन मुनरी अक्वा अल्लगत्ता सिवडाक्वा अल्लगत्ता अल्लगिन अरगिन गिनीच्चा वेद्दांगे सत्तु पुहुनु करन तैंतीन वेद्दु पुहुनु करन वेद्दांट तीन सत्तु अल्लगत्तर पासे पुहुनु कर गान पुलुवां क्रम ගෙනහිලා පුරුදු කෙරෙවවා ඒ පුරුදු කරනකොට ඔබ දැකලා ඇති ඔය සමහර සත්තු සමහරලාට අප්පුඩිය ගහනකොට නටනවා එක එක සංඥාවක් දීපු ගමන් දඟලනවා කෑ ගහනවා ඉතින් ඔය වගේ සත්තුන්ව පුරුදු කරන දැන් ඔය වඳුරන් මෙහෙම වඳුරු සෙල්ලම් ඔය සත්තු අතර ගියාම අලින් වෙයි දන්නේ හිටගන්න කිව්වම මොන් හිටගන්නවා පෙරලෙන්න කිව්වම පෙරලෙනවා හොඬ වැල උස්සන්න කිව්වම උස්සනවා සත්තුන්ව පුරුදු කරන්න පුළුවන් ඒ වගේ මේ සෙබඩ හොඳට පුරුදු කරා අසුරක් ගහනකොට මෙහෙම කරලා අසුරක් ගහනකොට හඬලන්න පුරුදු කරා ඊට පස්සේ අප්පුඩියක් ගහපු ගමන් නටන්න පුරුදු කරා ඔය විදිහට පුරුදු කරලා ගානට අල්ලගෙන ආව නැග්ග කැලේ උඩට නැගලා ඉවර වෙලා හරියටම අර මොනර වහන අත්තට කෙලින්ම පේන ගහක් මුදුනේ සෙබඩ තිබ්බා තියලා හරියට මෙහා අත්තට මද්ද ගැහුවා මද්ද ගහලා ගාන්ට තියලා හිටියා එනකම් බෝසත් මොනරා උදේ පාන්දර ඉර එළිය වැටෙනකොටම පියාඹගෙන ඇවිල්ලා අත්තේ වැහුවා මේ වැද්ද කල්පනා කරා අර ගාතාවිනුත් ආරක්ෂාවක් එනවා ඔය ගාතාව කියන්න කලින් අල්ලන්න ඕනේ කියලා කියලා මොකද කරේ උදේ පාන්දර දැන් හැංගිලා හිටියා ඉන්නකොට අර මොනර රත්තරම් පාට මොනර පියාමගෙන ඇවිල්ලා අත්තේ වැහුවා විතරයි වටපිට බල්ලා ඉර උදාවට ගාතාව කියන්න කලින්ම එහෙම අප්පුඩියක් ඇහුවා ගහපු ගමන් මේකේ හැඬලුවා
ඊට පස්සේ පොඩි මේ අසුරක් ගහව ගමන් නටන්න පටන් ගත්ත අර ගහවුඩ අවුරුදු 700ක් යටපත් වෙලා තිබ්බ කෙලිස් මතු වුණා කියන බලන්න කෙලිස් වල භයානකම ඒ වෙලාවේ ගාතාවත් අමතක වුණා අවුරුදු 700ක් කියපු ගාතාව අමතක වුණා පියාමගෙන ආවා ළඟටම ඇවිල්ලා රත්ේ වහනකොටම මද්දට අහු වුණා ඇද්ද මද්ද කකුල් දෙකෙන් අහු වුණා එහෙම බෙල්ල පල්ලෙහාට වෙන්න මොනරා අහු වුණා අහු වුණාට පස්සේ අල්ලගත්තා අල්ලගෙන ඉදා ගෙනාව රජුරුව ළඟට ගෙනහලා රජතුමාට ඉදිරිපත් කරා රජතුමනි මෙන්න මොනරා රත්තරම් මොනරා රජුරු පුදුමෙන් පුදුමයට පත් වුණා ඇත්තනේ න රත්තරම් රත්තරම් පාට ලස්සන මොනරේ වැද්දා කිව්වා රජතුමනි මේක මොනරෙක් නෙමෙයි මේක කතා කරනවා කිව්වා මම මහා අපිට හිතා ගන්න බැරි කෙනෙක් කතා කරන්න පුළුවන් කිව්වා ඒ වෙලේ රජ්ජුරුවන්ට දේවියගේ දොළ දුකත් අමතකයි රජ්ජුරුව කිව්වා මං අහලා තියෙනවා රත්තරම් පාට මොනරෙක්ගේ මස් කෑවොත් හැමදාම ජීවත් වෙන්න පුළුවන් කියලා මං අද උඹේ මස් කනවා කිය උඹව මරාගෙන ඒ වෙලාවේ බෝසත් මොනර කතා කරා කතා කරලා කිව්වා රජතුමනි මාත් මැරෙනවා නම් මිච්චර රත්තරම් පාටේ ඉන්න මාවත් මැරෙනවා නම් මගේ මස් කන කෙනා කොහොමද ඇහුවා හැමදාම ඉන්නේ අන රජුරවන්ට මොලේ පෑදුන ඇත්තනේ ඉන්න මේ මොනර කතා කරන රජුරවන් ඇඟ කිලිපොලා ගියා ඊට පස්සේ රජුරෝ කිව්වා මේක කතා කරනවනේ ඇත්ත කියාපන් කිව්වා කොහොම කවුද ඔය මේ ඇත්ත මොනරෙක්ද කොහොමද කතා කරන්නේ ඊට පස්සේ බෝසතාණන් වහන්සේ කියන උන්වහන්සේට සසර පාරමී පිනෙන් ජාති ස්මරණ ඥානිත රජුරුවන්ට කිව රජතුමනි මම පෙර දිව්‍ය ලෝකෙ හිටියේ කියෝ මං සසරේ පින් කරගෙන යන කෙනෙක් අකුසලයක් බලවත් වෙලා දෙව්ලොවේ මේ තිරිසන් යෝනියක ඉපදුනේ මම මේ විදිහට මහ වනාන්තරයට ගියේ මේ මගේ ස්වරූපයත් එක්ක අනතුරක් වෙන්න පුළුවන් නිසා මම පියාමගෙන ගියා අවුරුදු 700ක් පුරා මං හිමාල වනාන්තර මුදුනේ ආරක්ෂා වුණේ මෙන්න මේ ගාථා දෙකෙන් කියලා රජ්ජුරුවන්ටත් මේ ගාථාව කිව්වා මේ ගාථා දෙක පාවිච්චි කරන් රජ්ජුරු පැහැදිලා අර මොනරා අර කියපු බණ ටික අහලා රජ්ජුරුව පැහැදිලා මොනරාව නිදහස් කරා කිව්වා මේ මොනරාව නිදහස් කරලා හිමාලයටම යවන්න එදා මොනරා නිදහස් වෙලා හිමාලයටම ගියා ගිහිල්ලා ගුණධර්ම පුරාගෙන හිටියා කියලා. අපේ බුදුරජාන් වහන්සේ ඔන්නෝ අතීත කතා මේක තියෙන්නේ මෝරපිරිතේ. එතකොට ওই මෝරපිරිතට අදාළ ජාතක පොතේ තියෙන කතාව තමයි මම ඔබට ඔය කිව්වේ. ඒ කියලා බුදුහාමුදුරුවෝ එදා අර භික්ෂුන් වහන්සේට මතකද හේතු වෙච්ච හාමුදුරුවෝ. උන්වහන්සේට කිව්වා භික්ෂුව රාගය කියන්නේ ගින්නක් කියලා. ඒ කාලේ අවුරුදු 700ක් මම රැකපු ගුණධර්මත් මේ කාන්තාවක් නිසා අර මේ සෙබඩියක් නිසා මොනරියක් නිසා නැති වුණයි කියව. අනතුරේ වැටුණා කියව. ඒ නිසා සිහිය උපදව ගන්න, වීරිය වඩන්න කියලා බුදුරජාණන් වහන්සේ චතුරාරි සත්‍ය ඇතුළත් ධර්ම දේශනාවක් කරා. මේ භික්ෂුව මේ මොහොතේ මේ දේශනාව අවසන් වෙනකොට කෙලෙසුන්ගෙන් මිදිලා රහත් වෙනවා. එතකොට අපිට මේකේ වැදගත්ම දේ තමයි මේ ගාථා දෙකේ තියෙන බලය. අදටත් අපි අද ජීවත් වෙනකොට අපිටත් කොච්චර නම් ප්‍රශ්න එනවදනේ ජීවිතේ මේ බණ ඇහුවට පිංකමක් කරාට මොනවා හරි ධනක් පිනක් කරගෙන ඉන්න උත්සාහ කරාට කාටවත් කරදරයක් නැතුව ජීවත් වෙන්න උත්සාහ කරාට කරදර වලින් අඩුවක් නැහැ මිනිස්සුන්ට එතකොට අපි වෙන දේවාල ගානේ හතර වටේ ඔළුව ගිනි අරගෙන දුවන එකේ අපිට මේ ධර්මයෙන් තියෙන අපිට ආරක්ෂාව ඒක තමයි බුදුහාඳුර මේ පෙන්වේ ධර්මයෙන්ම තියෙන ආරක්ෂාව. මෙන්න මේ ආරක්ෂාව භාවිතා කරන්න. උදේ හවස පුරුදු කරගන්න. මෝර පිරිතේ තියෙන ওই ගාථා දෙක. මතකද? උදේ පාන්දරට. දැන් අපිට ඕක ප්‍රායෝගිකව මේ උදේ පාන්දර ඉර උදාවත් එක්ක නැගිටලා කියන එක බැරි වුණත් අපි කියමු මෙහෙම. උදේ නැගිටලා ඇඳේ ඉඳන් නැගිට්ටට පස්සේ ඇඳේ ඉඳන් ওই ගාථාව කියලා ඇඳින් නැගිටිනවා. අපි උදේ කීයට හරි නැකිලා ගෙදර වැඩ පටන් ගන්නවානේ දවසේ වැඩ ටික උයන්න පියන්න ගෙවල් අතු ගන්න පටන් ගන්න උදේ පාන්දර නැකිටපු ගමන් හිතනවා උදේචයන් චක්කුමා ඒක රාජා හරිස්සවන්නෝ පටවිප්ප භාසෝ තන් තන් නමස්සාමි හරිස්සවන්නම් පටවිප්ප භාසක්
තයජ්ජගුත්තා විහරේම දිවසම් ඒකේ තේරුම තමයි ලෝකයාටම ඇස් පහල කරන සූර්යා උදෑසනින් පහල වෙනවා ලෝකේම රන්වන් රැසින් බබලවනවා ලෝකේටම රැස් විහිදවනු ඒ සූර්යාට මගේ නමස්කාරය වේවා අද දවල් කාලේ පුරා මේ සූර්යාලෝකයත් එක්ක මම ගොඩාක් වැඩ කටයුතු අපිට තියෙන වැඩ ටිකම හිතන්න උදේ ඉඳන් වෙනවා පිහිනවා ඔබට ගෙවල් වල ඇති දරුවන්ගේ වැඩ ඇති රසාවලට යන්න ඇති ගෙවල් අස්පස් කරන්න තව ගමන් යන්න ඔය ඔක්කොම වැඩ ටික දවල් ඉරේලියත් එක්ක කරගත් ඒ නිසාද දවස පුරා මට කිසිම කරදරයක් බාධාවක් අනතුරක් නම් නොවේවා කියලා තමන් තමන්ට ආරක්ෂාවක් අදිෂ්ඨාන කර එහෙම කරලා ඒ ආරක්ෂාව පිහිටන ගාතාව තමයි මේ බ්‍රාහ්මණා වේද ගුහ සබ්බ ධම්මේ මේ විශ්වයේ සියලු ධර්ම අවබෝධ කරගත් බුදුවරු වැඩ හිටියද තේ මේ නමෝ ඒ සියලු බුදුවරුන්ට මගේ নমස්කාරය වේවා තේච මම් පාලයන්තෝ ඒ බුදුරජාණන් වහන්සේලාගේ බුද්ධ ශක්තියේ මාව ආරක්ෂා වේවා කියලා තමන් තමන්ට ආරක්ෂාව තමන්ම අදිෂ්ඨාන කරන නමතු බුද්ධාණන් සියලු බුදුවරුන්ට මගේ নমස්කාරය වේවා නමතු බෝධියා ඒ බුදුවරුන්ගේ බුද්ධ ඥානයන්ට මගේ নমස්කාරය වේවා නමෝ විමුක්තාණං විමුක්තියට පත්වෙච්ච බුදු පසේ බුදු මහරහතුන්ට මගේ নমස්කාරය වේවා නමෝ විමුක්තියා කියන විමුක්ති මාර්ගයට නිවන් මගට ආර්ය අෂ්ටාංගික මාර්ගයට මගේ নমස්කාරය වේවා කියලා උදේ පාන්දර දවසේ වැඩ ටික පටන් ගන්න. ඒ වැඩ ඔක්කොම කරලා රෑ නිදා ගන්න යනකොට ඊට බහිනකොට නෙමෙයිනේ අපි නම් නිදියන්නේ නේ. ඈ මහරෑ 12 පහ වෙලා නිදියන්නේ වැඩිපුරනේ. එතකොට කීයට හරිය නිදා ගන්න වෙලාවට අපි හිතනවා අපි ප්‍රායෝගිකව හිතමුනේ අපිට පුළුවන් වෙලාවට එතකොට අපි මේ වෙලාව බල බල කරන්න බැරි වුණත් නිදා ගන්න වෙලාවට ඇඳේ ඉඳගෙන හරි සිහි කරනවා අපේ චයන් චක්කුමායික රාජා ඉර දැන් බැහැලා ගිහිල්ලා කරවල වැටලා තියෙන. හරිස්සවන්නෝ පටවිප්ප බහසෝ තන් තන් නමස්සාමි හරිස්සවන්නම් පටවිප්ප බහස තයජ්ජ ගුත්තා විහෙරේ මුරත්ති. අනේ අද රාත්‍රී කාලේ මේ රෑ පහන්වන තුරු මට කිසිම කරදරයක් බාධාවක් අනතුරක් නැතුව හොඳට නිදාගෙන උදේ අවදි වෙන්න ලැබේවා කියලා අදිෂ්ඨාන කරගන්න. නිින්දෙන්වත් මට අනතුරක් උපද්‍රවයක් නොවේවා කියලා හිතාගන්න. ඒ හිතාගෙන ආරක්ෂාව හිතනවා ඊ බ්‍රාහ්මණා වේද ගුහු සබ්බ ධම්මේ. තේ මේ නමෝ තේච මං පාලයන්තු නමත්තු බුද්ධානං නමත්තු බෝධියා නමෝ විමුක්තානං නමෝ විමුක්තියා කියලා ওই ගාතාව කියලා නිදාගන්න. ඔන්න ආරක්ෂාව ධර්මයේ තියෙන උකට බ්‍රහ්ම මන්තරය කියලා පෙන්නේ. ඒ තරම් ආරක්ෂාවක්. පුදුම රැකවරණය. ඉස්සර මිනිස්සු ආරක්ෂා වුණේ ඕයන්. ඔය ගාථා වලින් ඊළඟට තුන් සූත්‍ර කොච්චර බලවත්ද කියලා බලන්න. රතන සූත්‍ර කියන්නේ කෝටි ලක්ෂයක් සක්වල ආඥා පිහිටපු දේශනාව. ඒ බුද්ධ ආඥාව ධර්මයේ සංඝ රත්නේ ආඥාව කෝටි ලක්ෂයක්. අපි කියනවා ත්‍රි සහස්‍රී ලෝක ධාතුවේ ආඥා පිහිටි දේශනයක් කියලා. ඒ විදිහට ආඥා පිහිටවපු බලවත් දේශනාව. අන්නේ නිසා පින්වතුනි මේ ගාථාවල ධර්මයේ තියෙන පුදුමාකාර ආරක්ෂාව. ඒ ආරක්ෂාව තමන්ගේ ජීවිතයට එකතු කරගන්න ඊළඟ දේ තමයි හොඳට බණහන්. අද කොච්චර බණ යනවද? හොඳට බණහන්. එහෙම බණ අහගෙන අහගෙන යනකොට දහම් දැනුමත් එක්කම තමන්ගේ ජීවිතවල අඩුපාඩු ටික ටික වෙනස් වෙනවා. තමන්ට හොයන්න බැරි විදිහට වෙනස් වෙනවා. වෙනදා හොඳට කේන්ති ගිය කෙනාට කාලයක් බණ අහගෙන අහගෙන යනකොට එයාටම හිතෙනවා අපි මැරිලා යන මිනිස්සු. මම මොකටද කේන්ති ගන්න? එයා කරන දේ යාගෙනියයි. එහෙම හිතෙනවා ඊට පස්සේ. ඒ වගේ තමන්ට ධර්මයේ පිහිටන්න පටන් ගන්න බණ අහනකොට. ඒ නිසා දවසකට එක බණක් දෙකක් අහන්න. කාලයක් යනකොටයි වෙනස තේරෙන්නේ. එහෙම බණ අහන්න පටන් ගන්න. ඊළඟට සද්ධාව ඇති කරගන්න. නිතර බුදු ගුණ හිතනවා, දහම් ගුණ හිතනවා, සංඝ ගුණ හිතනවා. සද්ධාව ඇති කරගන්න. ඊළඟ එක තමයි සිල්වත්කම. හිතට එකඟව සිල් රකින්න ඕනේ. අපිට ඇඳුම් අඳින්න ලේසිද අමාරුද? සිල් රෙදි අඳින්න ලේසි. ඈ සිල් රෙද්දේ එතිළම ඉන්න බැරිය නේ. රෙද්දේ නම් සීල තියෙන්නේ. එතිළම ඉන්න බැරිය. ඒ නිසා අපි මොන විදිහේ සිල් රෙදි පොරෝගෙන හිටියත් ඇත්තටම අපි සිල් රකින්නවද නැද්ද, හොරෙද්ද, කපටියෙද්ද, වංචනිකයෙද්ද, සුදු ඇඳගෙන මොනවද කරන්නේ, ඌව කොහොම අපේ හෘද සාක්ෂිය දන්නවද නැද්ද?
तमंगे हृदय साक्षी दानो मरणासन्न वेनकोट युव बलवत्ति चित्रपटिवागे मुकद अपे हितात्तेक्क मे सटन तीयन्ने मरण मांचके हितट वा चित्रपटिवागे बलवत्ति बलन चुट्टा लेडवेला पोड्डा थानी वेनकोट कल्पना वेन्ने नैद्द किल बुधहांद्रो पेन्नुवा अवस्था हतरा जरा व्याधि विपत् मरण ओय अवस्था हतरे රජෙක්ුණා සිටුවරෙක්ුණත් කවුරු වුණත් අම්මා තාත්තට නෑදෑයෙකුට ඥාතියෙකුට බේරන්න බැරි විදියට අසරණ වෙනවා කියන. දැන් අපි හිතමු ලෙඩ වෙලා එකතන තුවාල හැදිලා කුණු වෙලා අන්ත දුක් විඳිනකොට හොඳ කරන්න බැරි ලෙඩකදී දෙමව්පියන්ට පුළුවන් ද බේර ගන්න? නෑදෑයන්ට පුළුවන් ද ආ ඔයාගේ දුක අපි ගන්නම් කියලා ලෙඩෙන් භාගයක් එහෙම වෙන්න පුළුවන් ද අපේ පවුලේ උන්ට කියලා හැම නවත්තන්න පුළුවන්? බෑ. කාටවත් බේරන්න බෑ. इतकोट यारवा गलात अय्यो मम्मे वगे पाऊ कंकर मे वगे पाऊ कंकर सिहिवे तनि उच्चवेलावट अखिल्ला दून पाइन को मे वयसट गील एकतंग एंदट वेटिच गमंग एकतंग विच गमंग एकालीदर कीपोम हितट गलागे पटांगन मम्मे वगे वरदी वेडकरा मे वगे वरदी वेडकरा मे वगे पाऊ कंकर सिहिवे इलाट मरण मंच की චිත්තපටි ඔන්න වෙන්නේ එතකොට මොකද අපි ගොඩක් මරණාසන්නයි ළඟ ඉඳලා තියෙනවානේ කොච්චර බන කියලා ධර්මයේ කියන්න හැදුවත් අරව පරණ කුණු කුඩවල්මයි මතක් වෙන්නේ අයියෝ මම මේ වගේ පව් කරා මේ වගේ පව් කරා කියලා ඒව සිහි වෙනවා ඒ නිසා මැරෙන්න වැටෙනකන් හිටියොත් සිල් රකින්න අමාරු වැටෙනවා කාලයක් ඒකට ධර්මයේ කියන්නේ ආචින්න කර්ම කියලා නිතර පුරුදු කරපු දේ බලවත් වෙන. නිතර පුරුදු කරන්න සද්ධාව නිතර පුරුදු කරන්න. බණහන එක නිතර පුරුද්දක් කරගන්න. සීල් රකින්න එක නිතර පුරුද්දක් කරගන්න. ඒවා පුරුදු කරාට පස්සේ පුරුදු කරපු දේ බලවත් වෙන. ඒ නිසා පුරුදු කරා. ඒ නිසා ඒක පුරුදු කරගන්න. ඊළඟ එක ත්‍යාග සම්පත්තිය දන් දෙන්න. ඔබට පුළුවන් හැටියට ලකෝ දේවල් කරන්න බැරුණත් ඔබේ ශක්ති පමණින් ටික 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 කාට හරි උදව්වක් උපකාරයක් කරන්න දානයක් දෙන්න පිනක් කරන්න මොකක් හෝ කරපු පිනක් හිත හිතා හරි බලවත් කරන්න දැන් අපි හිතමු අපි ධර්මයේ දියුණු කරගත්ත කෙනාගේ වටිනාකම දැන් ධර්මයේ දියුණු කරත් නැතත් වයසට යනවද නැද්ද වයසට යන අපි දකිනවා වයසට ගිහිල්ලා මෙලෝ ධර්මයක් නැති චරිත දරුවෝ ඉතින් අරණියත් අය වගේම උස්සලා උදේට ඕනනම් මොන හොදලා උස්සගෙන ඇවිල්ලා පුටුවක් තියලා එළිය වාඩි කරලා තියලා තියෙන ඔය පාරවල් වල එහෙම ඉන්නේ අම්මලා පාර දිහා බලාගෙන ධර්මයක් නැති චරිත හූල්ලනවා හූල්ල හූල්ල කම්බුලේ අත තියාගෙන ඔය හූල්ල හූල්ල ඉන්නවා අයියෝ මට වෙච්ච දේ අයියෝ මට වෙච්ච දේ ඒ කාලේ මෙහෙමයි ඒ කාලේ මෙහෙම පණ තිබුණා දැන් මෙහෙම කරගන්න බෑ කී කී ඉතින් හූල්ල හූල්ල ඉන්නවා හැබැයි ධර්මයේ හොඳට වඩපු කෙනෙක් එයත් වයසට යනවනේ එයා බාපි ගමු අර වගේම උස්සගෙන ඇවිල්ලා පුටුවේ තිබ්බා කියලා. එයා අර පුටුවට වෙලා බුදුගුණ හිතනවා. මේ කාලේ මං හොඳට පින් කරගත්තා. මං හොඳට සීල ගුණ දහම් රැක්කා. ඉස්සර මං හොඳට පින්කම් කරා. අතේ පයේ හයිය තියෙන කාලේ මං හොඳ දම් පින්කම් කරපු කෙනෙක් ඕවා හිතනවා. ඒව හිත හිතා ඒ කරපු පින් සිහි කර කර සතුටෙන් ඉන්නේ. සමහර අය අපි දන්නවනේ මේ දැම්මරුණත් මං සුගතිය කියලා සතුටෙන් ඉන්නවා. ඒ කාලේ කරපු ඒවා හිත හිත සතුටු වෙනවා. ඒ නිසා ජීවිතේ පසුතැවෙන විදිහට තියාගන්න එපා. පින් කරගන්න පුළුවන් කාලේ පුළුවන් තරම් පින් කරන්න. ඊළඟට ওই භාවනාවක යෙදෙන්න බුදුගුණ ටික හරි මෛත්‍රී භාවනාවක් හරි පුරුදු කරගන්න. ඉතින් එහෙමනම් ඔබ හැම දිනාටම මේ ලැබිච්ච මනුස්ස ජීවිතයේ දවසින් දවස මොහොතින් මොහොත ෂණේන් ෂණේ මරණයට ලං වෙනවා. අපි දන්නේ නැහැ කවදා කොතන කොයි මොහොතේ හුස්ම ටික ඇයිද කියලා. අප්‍රමාදී වෙන්න. ඉතින් ඔබ හැම දිනාටම අප්‍රමාදීව සද්ධාදී ගුණ ධර්ම දියුණු කරගෙන ධර්මයේම අවබෝධ කරගන්න ලැබේවා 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 කියලා ආශිර්වාද කරමු. පිංගතුනේ අද මේ ධර්ම ශ්‍රවණයෙන් ඔබ රැස් කරගත් සියලු පින සියලු දෙවියෝ සාදුකාර දිදී මේ පින් අනුමෝදන් වෙත්වා. දෙවියන්ගේ පිහිට රැකවරණ ආශිර්වාදය ඔබ හැම දිනාටම ලැබේවා. මේ හැම දිනාගේ මරමුණ තමයි ඉක්මන් භවයකදී උතුම් මේ බුද්ධ ශාසනයේම උතුම් චතුරාර්ය සත්‍ය ධර්මයේම අවබෝධ කර ගැනීම පිණිස මේ ධර්ම දානමේ පින ආශිර්වාදයක් වේවා කියන ආශිර්වාද.
ඇති ඔබ හැම දිනාම නිදුක් වේවා නිරෝගී වේවා සුවපත් වේවා ධර්මාබෝධයේ පිණසම මේ පින හැම දිනාටම ආශිර්වාදයක්ම වේවා කියලා ආශිර්වාද කරන ඕම වැඳ ගන්න අභිවාදන සීලිස්ස නිච්ඡං වද්ධා ප්‍රචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයුවන්නෝ සුකම් බලං ආයුරාරෝග්‍ය සම්පත්ති සග්ග සම්පත්ති මේවච අතෝ නිබ්බාන සම්පත්ති මිනාතේ සමිච්චතු හැම දිනාම නිදුක් වේවා නිරෝගී වේවා සුවපත් වේවා සුවපත් වේවා සුවපත් වේවා හැම දිනාටම තෙරුවන් සරණයි.